ආයුබෝවන් ශ්‍රී ගෙදර YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගනිමි. දැන් අස්පරාගස් සීසන් එකේ හින්දා මම නිතරම මේ වෙලාවට අස්පරාගස් වලින් මැල්ලුම් හදනවා. මං හිතුවා ඕගොල්ලන් එක්කත් මගේ රෙසිපි එක ෂෙයා කරන්න ඕනේ කියලා. කොළ පාට අස්පරාගස් තමයි මං අද මේ වෙනුවෙන් භාවිතා කරන්නේ. මෙතන මම ග්‍රෑම් 400ක් අරන් තියෙනවා. මුලින් අක්ගිස්ස ටිකක් කපලා ඉවත් කරන්න ඕනේ. ලපටියට තියෙනවා නම් අවශ්‍ය නැහැ. පසුව මේ පෙන්නන විදියට මේවල පොත්ත ඉවත් කරන්න. උඩ හරිය ඉවත් කරන්න අවශ්‍ය නැහැ. මේකට අපි හොඳ පීලර් එකක් පාවිච්චි කරන්න ඕනේ. දැන් මං ගාව තියෙන මේකෙන් කරනකොට යාන්තම් උඩින් කොළ පාට පොත්ත විතරයි ඉවත් වෙන්නේ. මේ බලන්න. මේ මං ගාව තියෙන තව එකක් ඒකෙන් කරපුවාම හුඟක් පොත්ත යනවා. ඒ වගේ එකක් නම් ඕගොල්ලෝ යූස් කරන්න එපා අපරාදේ. මං ඒක නයිස ඩයිස බ්‍රෑන්ඩ් එකෙන් ගත්ත එකක්. ඒක හොඳට කැපෙනවා. හුඟක් කල් දැන් මං ඒක පාවිච්චි කරනවත් එක්ක. සුද්ධ කරගත්ත අස්පරාගස් ටික හොදලා හිටන් මේ විදියට පොඩියට කපා ගන්න ඕනේ. මෙතන තව මම කරපිංච පොඩ්ඩක්, බීලූණු මේ වගේ බෑගයක්, අවමිරිස් කරලක්, සුදු ලූණු පොඩි බිග් එකක්, ඕකෙන් පොඩි කෑල්ලක් ඕනේ. මේ ඉසෝ ටිකක් ඕගොල්ලන් කැමති නම් ඒක දාන්න නැතුව ඉන්න පුළුවන්. තව අබ පොඩ්ඩක්, ගම්මිරිස් ඇට 10ක් විතර වගේ මේ වගේ කුරුඳු පොඩි කෑල්ලක් අවශ්‍ය වෙනවා. ලූණු, අවමිරිස්, සුදු ලූණු, කරපිංච ටික පොඩියට මම කපා ගත්ත අඹරන්න ලේසියට. අවමිරිස් වල ඇට ටික ඉවත් කරලා තමයි පොඩියට කපා ගත්තේ. මුලින්ම අබ, ගම්මිරිස් සහ කුරුඳු පොත්ත හොඳට කුඩු කරගන්න ඕනේ. මේ විදියට හොඳට කුඩු වුණායින් පස්සේ මේකට කපා ගත්ත සුදු ලූණු, බීලූණු, අවමිරිස්, කරපිංච, ලූණු පොඩ්ඩකුත් දාලා ටිකක් කොටා ගන්න. හොඳ පේස්ට් එකක් වගේ එනකන්. පසුව ඒකට ඩෙසිකේටඩ් කොකොනට් ටේබල් ස්පූන් 2ක් විතර දාන්න. ඔයාලා ඩෙසිකේටඩ් කොකොනට් ගන්නකොට ටිකක් ලොකුවට තියෙන එක ගන්න. සමහර ඒවා කුඩු වගේත් තියෙනවා. ඒක මැල්ලුම් වලට එච්චර හොඳ නැහැ. මං ගත්තේ මේ බාණ්ඩ ටිකක් ලොකු කෑලි තියෙන එක. මා ගාව තව එකකුත් තියෙනවා කුඩුවට තියෙන එක. මං ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ බලන්න ඒක හුඟක් කුඩුවට තියෙන්නේ. ඒ වගේ එකක් නම් මේ විදියට මැල්ලුම් හදන්න පාවිච්චි කරන්න එපා. කහ කුඩු ටිකකුත් එකතු කරලා යාන්තම් මික්ස් කරගන්න ඔක්කොම. මේ වගේ කට ලොකු පෑන් එකකට කපාගත්ත අස්පරාගස් ටික දාලා මේ මං අඹරගත්ත ටිකයි ඉස්සෝ ටික පොඩියට කපලා ඒකත් එකතු කරලා හොඳට අනා ගන්න. ඉස්සෝ කෑලි එහෙම මේ විදියට ටිකක් හොඳට අතින් තද කර මික්ස් කරගන්න. මේක මූඩියකින් වහලා මද ගින්දරේ තැම්බෙන්න අරින්න. වතුර මොකුත් එකතු කරන්න එපා. අස්පරාගස් වල හුඟක් වතුර ප්‍රතිශතයක් තියෙන හින්දා ඒ තියෙන වතුර වලින්ම තැම්බෙන්න පුළුවන්. අනිත් එක වැඩි වෙලා තම්බන්නත් ඕනේ නැහැ. ඉක්මනින්ම තැම්බෙන එළවලුවක් මේක. සැරින් සැරේ 2-3 සැරයක් හැඳි ගන්න. අස්පරාගස් ටික තැම්බුණායින් පස්සේ මූඩියෙන් වහන්න නැතුව වතුර ටික හිඳෙන්න අරින්න. ඉක්මනින් ඒක තැම්බෙනවා. ඔයගලන්ට අල්ලලා බලනකොට තේරෙනවා. වැඩි වෙලාවක් මූඩියෙන් වහලා තිබ්බම හුඟක් ඇතුලේ හුමාලේ හින්දා වතුර ගතිය ඇති වෙලා ඕනාට වඩා බෙරි වෙන්න පුළුවන්. ඒ හින්දා වැඩි වෙලා මූඩිය වහලා තියන්න එපා. ඩෙසිකේටඩ් කොකොනට් වෙනුවට ඕගලන්ට ෆ්‍රෙෂ් කොකොනට් උත් දාන්න පුළුවන් තියෙනවා නම්. සමහර අය ඩෙසිකේටඩ් කොකොනට්
වලට උණු වතුර දාලා ඒක පෙඟෙන්න තියලා තමයි එළවලු වලට පාවිච්චි කරන්නේ. මම නම් එහෙම කරන්නේ නැහැ. මොකද මේකෙම වතුර උරන හින්දා ඒ වතුර ටික ඩෙසිකේටඩ් කොකොනට් ටික උරාගෙන ඒක සොෆ්ට් කරන හින්දා. මේ විදියට වතුර ඔක්කොම හිඳුනායින් පස්සේ අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. මේක ඉක්මනින් තැම්බෙන හින්දා හරි ඉක්මනින් හදාගන්න පුළුවන් මැල්ලුමක් මේක. දැන් ලිප ඔෆ් කරලා ඔයගොල්ලන් කැමති නම් පොඩි බටර් කෑල්ලක් දාලා හොඳට මික්ස් කරලා හිටන් ලිපෙන් බා ගන්න. බටර් එකතු කරන එකෙන් අමුතු රහක් දෙනවා මැල්ලුමට. ආස්පරාගස් හොඳ ගුණවත් එළවලුවක්. ෆැට් පර්සන්ටේජ් එකත් හුඟක්ම අඩුයි ඒකේ. ඩයට් කරන කට්ටිය ගොඩාක් මේක නිතරම පාවිච්චි කරනවා. දැන් සීසන් එකේ හින්දා ඔයාලත් අරගෙන try කරලා බලන්න.